ඔන්න එහෙනම් ටෙක් යාළුවෝ ඔක්කොම සාදරයෙන් පිළිගන්නවා ටෙක් පොඩ්ඩා YouTube channel එකට. අද මම ඔයාලට කියලා දෙන්න ආවේ bench power supply එකක් හදාගන්නේ කොහොමද කියලා. විශේෂයෙන් කියන්න ඕන මම ගොඩක් කාලයක් තිස්සේ ඉඳලා bench power supply එකක් හදන්න හිටියා. ඒකට හේතුව තමයි මට අවශ්‍ය විදිහට voltage එක control කරගන්න වගේම ampere එක limit කරලා භාවිතා කරගන්න ඕන උවමනාව හින්දා තමයි මම bench power supply එක හදන්න විශේෂයෙන්ම හිතුවේ. ඊට පස්සේ මම bench power supply එක හදන්න කලින් වීඩියෝ එකකුත් කරා නම් හොඳයි කියලා හිතුවා. ඒකට හේතුව තමයි කවුරු හරි දවසක bench power supply එක හදනකොට යම් කිසි ප්‍රශ්නයක් ආවොත් මේ වීඩියෝ එක බලලා එයාට යම් කිසි අදහසක් ගන්න පුළුවන් මේ bench power supply එක කොහොමද හැදෙන්නේ කියලා. අද මම ඔයාලට කියලා දෙනවා මගේ bench power supply එක මම හැදුවේ කොහොමද කියලා මම ඔයාලට කියලා දෙනවා. හරි අපි බලමු මේකට ප්‍රධාන වශයෙන්ම අවශ්‍ය component ටික මොනවද කියලා. අපිට ඉස්සෙල්ලම අවශ්‍ය වෙනවා AC to DC convert කරන්න power supply එකක්. මම මේකෙදි ගන්න SMPS කියන power supply එක. මම linear transformer එකකුත් බැලුවා. මම ඊට පස්සේ linear transformer එකක් දැම්මොත් අපි bench power supply එකට බරින් සාපේක්ෂව වැඩි වෙනවා. transformer එකක් නිසා ඒක බරින් වැඩි වෙනවා. ඒ වගේම SMPS power supply එකක් ගන්න තව හේතු තිබුණා. ඒක තමයි සාමාන්‍යයෙන් linear transformer එකකට වැඩිය SMPS power supply එකක efficiency එක ගොඩක් වැඩි. සාමාන්‍යයෙන් 90කට 95කට එහා efficiency එකක් තියෙනවා SMPS power supply වල. ඒ වගේ හේතු හින්දා මම SMPS power supply එකක් ගත්තා. මෙතනදී AC to DC convert කරන්න. මම ගත්තේ volt 24 ampere 15 කියන SMPS power supply එක. ඊට පස්සේ මට මේකෙදී volt 18 ඉඳන් volt 28ක් වෙනකම් මට voltage එක adjust කරගන්න පුළුවන් වුණා. ඊට පස්සේ මම මේකෙදී voltage එක උපරිම ඒ කියන්නේ volt 28ම මම adjust කරගත්තා. ඔයාලා දන්නවා SMPS power supply එකේ voltage adjust කරන්න පුළුවන් පොඩි port එකක් තියෙනවා. ඒකේ මම උපරිම volt ප්‍රමාණයට මම මේක adjust කරගත්තා. ඊට පස්සේ මට අවශ්‍ය වුණා voltage එක control කරගන්න වගේම ampere එක limit කරගන්න මට අවශ්‍ය වුණා. මේකෙදි මම ගත්තේ XL 4016 කියන buck converter එක. මේ buck converter එකේ අපිට ampere 9ක් යනකම් අපිට current එක ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මගේ වැඩවලට මට ampere 9ක් ඉතර යන්නේ නැහැ. ඒකින් ප්‍රමාණවත්. ඒකින් මම මේ buck converter එක තෝරගත්තා. සාමාන්‍යයෙන් දැන් ඔයාලගේ එකක් හදද්දී ඔයාලට මේක මදි නම් ඔයාලට පුළුවන් වෙන buck converter එකක් මෙතනදී use කරන්න. ඊට පස්සේ මම මේකේ voltage එක වගේම ampere එකකට බලා ගන්න මම volt meter එකක් ගත්තා. මේකේ voltage එක ampere එක අපිට දෙකම බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම තව ගත්තා LM 2596 කියන buck converter එකක්. ඒක ගත්තේ මම volt meter එකට power දෙන්න ඕන හින්දා. ඊට පස්සේ මම තව on off button එකක් ගත්තා. main power එක මම on off කරගන්න. ඊට පස්සේ මම තව banana jack ඒ වගේ දේවල් ටිකක් use කරේ. තව මම කේසින් එකක් අරගෙන මම කේසින් එකක් නවලා හදාගත්තා. ඒකේ ෆොටෝ එකක් මම මෙතනින් දාන්නම්. හරි අපි දැන් මේක power supply එක bench power supply එක හදන වීඩියෝ කොටසට අපි දැන් යමු. ඉස්සෙල්ලාම ඔයාලට බලන්න පුළුවන් මම මේ හදලා තියෙන කේසින් එක. මම මේ කේසින් එක හදලා තියෙන්නේ තහඩුවක් නවලා තමයි කේසින් එක හදාගෙන තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මේ දෙපැත්තේ මම ඇතුළට වාතය එන්න කවුළු දෙකක් කපාගෙන තියෙනවා. ඒ කවුළු දෙකේ මේවට බලන්න පුළුවන් මම දැලක් ගහලා තියෙනවා. මම මේ දැලට අරන් තියෙන්නේ power supply වල, ඒ කියන්නේ SMPS power supply වලට එනවා දැල් තියෙන කේසින්. ඒ කේසින් එකක් කපලා තමයි මම මේකේ දෙපැත්තට කේසින් දෙක glue gum දාලා අලවගෙන තියෙන්නේ. හරි ඊට පස්සේ මම component ටික කේසින් එක ඇතුළට temporary තියලා බැලුවා. ඒ කියන්නේ SMPS power supply එක සහ buck converter දෙක තියලා මම බැලුවා ඉඩ කොහොමද ගන්න කියලා. ඉන් අනතුරුව මම SMPS power supply එක සහ buck converter දෙක කේසින් එකේ ලෑල්ල මත glue gum දාලා ස්ථිරවම අලව ගත්තා. හරි දැන් ඔයාලට මේ බලා ගන්න පුළුවන් වෙන්නේ DC volt ampere මීටරය කේසින් එකට සවි කරගන්න ආකාරය. මම bench power supply එක නිර්මාණයේදී මේ වලට පේන රතු පාට සහ කළු පාට ටර්මිනල් දෙක, ඒ කියන්නේ female banana jack දෙක මම කේසින් එකට වෙනමයි සම්බන්ධ කරේ. ඒ වෙනම සම්බන්ධ කරන්න එක හේතුවක් තියෙනවා. මේ කේසින් එක තහඩු, ඒ කියන්නේ තහඩු අතර ෂෝට් ට්‍රිමර් ලක් වෙනවා. ඒක නිසා තමයි මම මේකේ
කේසින් එකේ කවුළුවක් කපලා ප්ලාස්ටික් ප්ලේට් එකක් අරගෙන ඒකට වෙනම බනානා ෆීමේල් ජැක් දෙක සම්බන්ධ කරේ. තව දෙයක් කියන්නම් මම ඔයාලට. මම මේ ප්ලේට් එක හොයාගත්තේ පරණ UPS බැටරියකින්. ඒ කියන්නේ බැටරිය උඩින් සීල් කරපු පොඩි ප්ලාස්ටික් ප්ලේට් එකක් තියෙනවා. ඒ ප්ලේට් එක ගලවලා තමයි මම මේකෙදි යූස් කරේ. හරි දැන් මේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ AC 230 වෝල්ටේජ් එක ඉන් කරන ෆීමේල් සොකට් එක සවි කරන ආකාරය. හරි ඉතින් මම මේකේ ප්‍රධාන වශයෙන්ම කරේ SMPS power supply එක සහ බක් කන්වර්ටර් දෙක කේසින් එකේ ලෑල්ලට ග්ලූ ගම් දාලා සවි කරගත්ත එක. ඊට පස්සේ මේකෙදි මම SMPS power supply එකෙන් XL4016 කියන බක් කන්වර්ටර් එකට වෝල්ටේජ් එක ඉන් කරලා තියෙනවා. මම SMPS power supply එකේ වෝල්ටේජ් එක උඩරිම තියාගෙන තියෙනවා මේ අවස්ථාවේදී. ඒ කියන්නේ වෝල්ට් 28කට මට මේක උඩරිම වෙනස් කරගන්න පුළුවන්. මම වෝල්ට් 28ම තියලා ඒ වෝල්ටේජ් එක බක් කන්වර්ටර් එකට ඉන් කරනවා. ඒ කියන්නේ ඉන් ටර්මිනල් දෙකට සම්බන්ධ කරලා තියෙන්නේ. ඊට පස්සේ මට DC වෝල්ට් මීටර් එකටත් පවර් එක වෙනම ලබා දෙන්න ඕන. මෙතනදී DC වෝල්ට් මීටර් එකට වෝල්ට් 4 ඉඳන් වෝල්ට් 28ක් වෙනකන් දෙන්න පුළුවන් කියලා ඩීටේල්ස් වල, ඒ කියන්නේ වෝල්ට් මීටරේ ඩීටේල්ස් වල තියෙනවා. ඊට පස්සේ මම අර ගත්ත පොඩි බක් කන්වර්ටර් එකෙන්, ඒ කියන්නේ LM2596 කියන බක් කන්වර්ටර් එකෙන් වෝල්ට් 12කට මම මේක ඇඩ්ජස්ට් කරගෙන තියෙනවා. ඒ 12 වෝල්ට් තමයි මම වෝල්ට් මීටරේට දීලා තියෙන්නේ. ඊට පස්සේ මම අරගෙන තියෙන ලොකු බක් කන්වර්ටර් එකේ, ඒ කියන්නේ XL4016 කියන බක් කන්වර්ටර් එකේ අවුට්පුට් එකෙන් එන වයර් දෙකෙන් ධන අග්‍රය රතු පාට බනානා ෆීමේල් ජැක් එකකට මම සෙට් කරලා තියෙනවා. ඒ වගේම වෝල්ට් මීටරේ එන කහ පාට වයර් එකත් මම රතු පාට ටර්මිනල් එකට, ටර්මිනල් එක කිව්වේ ෆීමේල් බනානා ජැක් එකට මම පාස් කරගෙන තියෙනවා. ඒ කහ පාට වයර් එකෙන් තමයි රෙෆරන්ස් වෝල්ටේජ් එක DC වෝල්ට් මීටරය දැනගන්නේ. ඊට පස්සේ XL4016 කියන බක් කන්වර්ටර් එකේ ඍණ අග්‍රය මම DC වෝල්ට් මීටර එක හරහා ශ්‍රේණිගතව සම්බන්ධ කළා. ඒකෙන් එන අනිත් වයර් එක කළු පාට ටර්මිනල් එකට සම්බන්ධ කරලා තිනවා. ඒක තමයි ප්‍රධාන වශයෙන් කරලා තියෙන්නේ. තව විශේෂ දෙයක් කියන්න තියෙනවා. XL4016 කියන බක් කන්වර්ටර් එකේ মাল্ටි ටර්න් පොටෙන්ෂියෝමීටර් දෙකක් තමයි එන්නේ. ඒ කියන්නේ වෝල්ටේජ් එක සහ ඇම්පියර් එක කන්ට්‍රෝල් කරන්න එන්නේ মাল্ටි ටර්න් පොටෙන්ෂියෝමීටර් දෙක. ඊට පස්සේ මම ඒ মাল্ටි ටර්න් පොටෙන්ෂියෝමීටර් දෙක ගලවලා 10K වොලියුම් කන්ට්‍රෝලර් දෙකක් දාලා තියෙනවා මට වෝල්ටේජ් එක සහ ඇම්පියර් එක වෙනස් කරගන්න. ඒක තමයි ප්‍රධාන වශයෙන් කරලා තියෙන්නේ. හරි දැන් මේ ඔයාලට බලා ගන්න පුළුවන් උනේ මම බෙන්ච් පවර් සප්ලයි එක හදපු ආකාරය. මම හිතනවා මේ බෙන්ච් පවර් සප්ලයි එකේ වයරින් ඩයග්‍රෑම් එක සරලවම ඔයාලට තේරුම් ගන්න පුළුවන් ඇති කියලා. තව විශේෂයෙන් කියන්න තියෙන්නේ ඔයාලට මේ වීඩියෝ එකේ තේරුම් නැති තැනක් තිබුණොත් වීඩියෝ එකේ යට කමෙන්ට් සෙක්ෂන් එක තියෙනවා. ඔයාලා කමෙන්ට් එකක් දාන්න. නොතේරුම් තැනක් තියෙනවා නම් මම අනිවාර්යෙන් ඒකට රිප්ලයි එකක් කරනවා. එහෙනම් විශේෂයෙන් කියන්න තියෙන්නේ මගේ ටෙක් පොඩ්ඩා YouTube channel එක subscribe කරන්න. ඒ වගේම තවත් යාළුවන්ට වැදගත් වෙයි කියලා හිතනවා නම් ඔයාලා මේ වීඩියෝ එක අනිවාර්යෙන් share කරන්න අමතක කරන්න එපා. එහෙනම් මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් නැවතත් හමු වෙමු.
තියෙනවා.